මෙම වැඩසටහනට පරමවතාවට තමයි සහභාගි වෙන්නේ. අපිට අවශ්‍යතාවයක් තිබ්බා හරකෙක් නිදහස් කර ගැනීමට. ඉතින් අපි මෙම ආයතනයම තෝරගත්තේ මොකද මෙම ආයතනයේ හරක් නිදහස් කරන පින්කම හැම මාසයක් පුරාම සිදු වෙනවා. එතකොට මේ ආයතනයෙන් හරක් තෝරා ගනිද්දිත් හරක් තෝරාගෙන ඒ අදාළ කිරිගොයි මහත්තුරට බාර දෙීමේදීත් නියමිත ක්‍රමවේදයෙන් අනුගමනය කරමින් තමයි ඒක සිදු වෙන්නේ. විශේෂයෙන්ම ඒ නිවැරදි ගොයි මහතුන් තෝරාගෙන ඒ ගොයි මහතුන් ලවා පොරොන්දු පත්‍රයක් අත්සන් කරගෙන නිදහස් කරගන්නා ගවයන් නිවැරදිව රැක බලා ගන්නා බවටත් නැවත මසට හෝ වෙනත් පුද්ගලයෙකුට නොවිකුණ බවටත් පොරොන්දු පත්‍රයක් ඉටු කරගෙන තමයි මේ හරකුන් බාර දෙන්නේ. ඒක නිසා අපිට කිසි බයක් නැතුව හරකුන් බාර දෙන්න පුළුවන්. මොකද අපි පෞද්ගලිකව ගිහිල්ලා හරකෙක් නිදහස් කරගත්තොතින් අපිට ලොකු ගැටලුවක් වෙනවා. හරක නිදහස් කරගත්තට පස්සේ කොහෙටද බාර දෙන්නේ? පාරට අතාරිනවද? පාරට අතාරීට පස්සේ ආපහු නැවතත් මේක මස් කඩේට යාවිද කියන ඒ ප්‍රශ්නය තියෙනවා. මෛතන් අපිට මේ ආයතනය හරහා එහෙම ගැටලුවක් නැහැ. අපි දන්නවා අපි වියදම් කරපු මුදලින් ඒ නිදහස් වෙච්ච හරකා නැවතත් හරකගේ ජීවිත කාලය තුළ නිදහසේ සතුටින් ජීවත් වෙනවා කියන විශ්වාසය අපිට තියෙනවා. ඒ නිසා අපි මේ මෙම පින්කමෙන් තුලින් සෑහෙන සතුටක් ලැබුවා. මොකද අබේදාන පින්කම කියන්නේ ඉතාමත් උසස් පින්කමක් අපේ ආගමේ සදාන් වෙන ආකාරයට. ඉතින් අපි නැවතත් මෙම වැඩසටහනට සම්බන්ධ වී නැවතත් අබේදානේ දීමට බලාපොරොත්තු වෙනවා. ගොඩාක් සතුටුයි. ඇත්තට මෙතන ඕගනයිසින් ගොඩක් හොඳට කෙරෙනවා. අපි මීට කලින් වෙන තැනකට ගියා අබේදාන පින්කමකට. එතන එච්චර පිළිවෙලකට සිද්ධ වුණේ නැහැ. මෙතන ගොඩාක් පිළිවෙලකට මේ සතා කියලා වෙන් කරලා අපිට හරි සතුටක් දැනෙන. ඒ සතුට තමයි පින කියන්නේ. අබේදාන පින්කම කියන්නේ ලොකු පින්කමක්. හැමෝටම ඒකට සහභාගී වෙලා මේ ජීවිතයේ මේ ලොකු පිනක් එකතු කරගන්න කියලා මමත් කියනවා. මෙම සත්ක්‍රියාවෙන් රැස් වූ සියලු පින් අබේදාන පින්කම සඳහා දායක වූ සියලු පින්වතුන්ටත් ශ්‍රද්ධා රූපවාහිනිය පවත්වාගෙන යාමට තම ධාර්මිකව උපයන මුදලින් කොටසක් මාසිකව පරිත්‍යාග කරන ශ්‍රද්ධා මාසික ධර්මදාන සමාජික පින්වතුන්ටත් එකලෙස අනුමෝදන් වෙත්වා. උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධ වෙත්වා. ඒ සඳහා අත්වැල් බැඳ ගැනීමට ඔබටද අවස්ථාව ඇත. වැඩිදුර තොරතුරු සඳහා අමතන්න දුරකථන අංක 0971 43 71 522.